ඔළුවෙන් හිටියා. මෙහෙම. ඒ කියන්නේ මං බිත්තිට ඇන තියෙනවද? ඇන ගහලාද? ඔව් හරි. පියන් අයියෝ ටක් ගාලා හෙඩ්ෆෝන් එක ගලවනවා. යම්. රෙඩි. සර්වයිව්. හරි ඇයි කිව්ව ගන්න? ඒ හරි. ෆෑන් එක අතින් නවත්තන්න නේ. අන්න ලස්සන ලයිට් එක. නවත්තමු නේද? ආ අර මහා සෝනා වෙන්න යනවා අර. වැඩි වෙනසකුත් නෑ හැබැයි. කන්නඩි දෙකක් ගහලා මහා සෝනා මොඩ් වෙලා එච්චර. මහා සෝනා. අපි කිඹුල් මල්ලි. Right. Stand by. හරි අයියා කිව්ව ගන්න. නෑ නෑ නෑ. රෙඩි. රෙඩි. ඇක්ෂන් එකේදී මං කිව්ව එක ගන්න. හරි Stand by. හරි ගමු. ගමුද? Take boom boom. අලුව කෑව ඇති. අලුව කෑව ඇති. පුදුම අලුව තොගයක් නේ කන්නේ. ඒ ඒ මොන බොරුව යන්නේ? ඕකේ. එන්නේ ළඟ. මොකද මේ වෙන්නේ? මේ දෙන්න එක තියන් අරගොල්ලෝ මෙහෙම. සුජී ඔයා කොහෙද? ඔන්න යා. ඔයා යමු හරි. මේ බලන්න අනේ පූසන් පුදුම කරදරයක් තියෙන්නේ. මොකක්ද කරා කරලා? ඕන පූස පේන්නත් නෑ. මේ ගිහිලා නිදා ගන්නවා. තව මොසටක් පිස්සුද මේ නිදාගෙන හිටපු දරුවව ඇදගෙන ආවේ? මේ සුජියෝ. ආන්න දැන් මෙහෙට යන්න මචං. ආ ඔහොම ඉන්න. මොකද මොකද කරන්නේ ඇඳ ඇස්සේ? ඇඳ අස්සේ? ඔව්. ඇඟිලි ඉන්නව රොබා ඒ කියලා. ඔව්. පාට් වුණොත් ඉවරනේ. කවුරු බලන්නද ආවේ? මගේ ගෑණිව ළමයා බලන්න. උඩ ඒ ටික ඕන වෙලේ විතර දාන්න. දැන් අර කකුල් දෙක එළියේ තියෙන්නේ නෑ. ඔව් කකුල් දෙක එළියේ තියෙන්නේ. ඈ? ඔව් එළියේ තියෙන්නේ. එළියේ නේ. ඔව් මොකද වෙන්නේ? නෑ ආ අපිට දැනෙන්නේ නම් නෑ. ඔව් කකුල දෙකේ ඉන්නකෝ. ඉන්න මචං. ඔව් අයියේ. කකුල එළියේ කියලා දැනෙන්නේ නෑ නේද ඔයාලට? නෑ නෑ. දැන් දැනෙනවද? නෑ එහෙම නෑ. උඹ එක කකුල දෙකක් නියහට. තව පොඩ්ඩක් ඉස්සරහට වරෙන් මචං. අන්න හරි. ආ ඔහොම ඉන්න. ඔන්න දැන් කකුල තේරෙනවද? ආ නෑ අවුලක් නෑ. මේ දැන් අපි ඔහොම්ම මේ Apple box එක අයින් කරමුද බලන්න. ඇපල් එකද? ඔව්. හරි අයින් කරමු. ආ උස්සන්න මචං. අයි පොඩ්ඩක් කැමරාව මෙහෙට ගමු. පාත් වෙද්දි මේ මම ඔන්න පාත් කරනවා. ආ හරි thank you. ඔලු ඔලු ඔලු. කාගේද? දැන් පාත් කරා. දුරුසුගේ. ආ දුරුසුගේ. මේ පැත්තේ අයින් කරනවා. අයින් කරමු. මලේ මලේ. අනිත් ඇපලත් පාත් කරන්න ඕනේ. ඔව් මලේ ඉන්න මම මෙතන ගනි. ඔව්. ආ හරි. ආ හරි. එල එල. දැන් හරිනේ? හරි. හරිනේ? රයිට්. බලමු. මොකද මේ වෙන්නේ?